සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා සිනමා චාරිකාවට. මගේ මිත්‍රයින් දන්නවා ඉතින් අද මම මොකද්ද ගේන්න යන්නේ කියලා. Fast and Furious කතාමාලාවේ 9 වෙනි කතාව තමයි අද ගේන්න හදන්නේ. ඉතින් මම මේකේ දාලා තියෙන කලින් කතා බලපු නැති කෙනෙක්ට පල්ලෙහා තියෙන ලින්ක්ස් වලින් ගිහිල්ලා ඒවා බලලා ඉන්න කියලා මම පුංචි ආරාධනාවක් කරනවා. ඒ වගේම කාට හරි ඕන නම් මේ කතාමාලාව ඩවුන්ලෝඩ් කරගන්න මම මගේ Telegram group එකට මේ කතාමාලාව සම්පූර්ණයෙන්ම අප්ලෝඩ් කරලා තියන්නම්. එහෙම අවශ්‍ය කෙනෙක් description එකේ තියෙන link එකෙන් ඒකටත් join වෙලා ඉන්න. එහෙනම් channel එක subscribe කරගෙනම අපි අද කතාවට යමු. ඔයාලා කාට හරි සවුන්ඩ් එකේ අඩුවක් දැනෙනවා නම් මෙතන මේ ස්ටේබල් වොලියුම් කියන සෙටින් එක අයින් කරගෙන බලන්න. අද කතාවේ නම තමයි F9. කතාව පටන් ගන්න මිත්‍රවරුනි අතීත මතකාවර්ජනයකින්. බලන්න පොඩ්ඩක් ඔය දාවකයාගේ හෙල්මට් එක ගහලා තියෙන දේ ටිකක් හුරුපුරුදුයිද කියලා. ටොරේටෝ කියලා නේද තියෙන්නේ. හැබැයි මේ අපේ ඩොමිනික් ටොරේටෝ නම් නෙමෙයි. ඉතින් මේ තමයි ඩොම්ගේ තාත්තා. 1889 සිද්ධ වෙච්ච සිදුවීමක් තමයි මේක. කාර් එක නැවතත් තරගයට සූදානම් කරන වෙලාවේ ජැක් තමන්ගේ පොඩි පුතාට කියනවා ඒ දේ දැන් කරන්න කියලා. පොඩ්ඩක් ඉන්න. ඒ කියන්නේ ඩොම්ට මල්ලි කෙනෙක් ඉන්නවද? ඔව් ඩොම්ට ඉන්නවා ජේකබ් කියලා මල්ලි කෙනෙක්. ඉතින් ඔය තමයි අපේ ඩොම්. ටොරේටෝ ෆැමිලි එක පරම්පරාගතව රේස් පදිනක තමයි කරලා තියෙන්නේ. ඉතින් ටික වෙලාවකින් නැවතත් තරගය මේ විදියට ආරම්භ වෙනවා. නමුත් අවසාන වටේ ගමන් කරද්දී කවුරුත් නොසිතූ අවාසනාවන්ත දෙයක් තමයි සිද්ධ වෙන්නේ. තරගය තුල ජැක්ට ඉන්න ප්‍රධාන ප්‍රතිවාදියෙක් එයාගේ කාර් එක හප්පනවත් සමග වාහනේ පාලනයෙන් තොර වෙලා ඒ ආපු වේගයත් එක්ක වාහනේ ওই විදියට ක්‍රෑෂ් වෙනවා. ඉතින් මේ විදියට තමයි මිත්‍රවරුනි ඩොම්ට වගේම එයාගේ මල්ලි වෙච්ච ජේකබ්ටත් එයාලගේ තාත්තව අහිමි වුණේ. හරි එහෙනම් අපි දැන් ආයෙත් වර්තමාන කාලයට. අපේ ඩොම්ගේ ලෙටිගේ ළමයා දැන් ටිකක් ලොකු වෙලා. ඉතින් තුන්දෙනා මේ විදියට කාලය ගත කරමින් නිද්දී ටොරේටෝ දකිනවා එයාලගේ පැත්තට කවුද එනවා. මේ වෙලාවේ මේ දෙන්න හිතන්නේ මොකක් හරි නරක දෙයක් සිද්ධ වෙන්න යනවා කියලා. මේ නිසා තමන්ගේ පොඩි පුතාටත් ගිහින් හැංගෙන්න කියලා ටොරේටෝ සහ ලෙටි හංගලා තිබ්බ ආයුධ වගේක් කොයි විදියට අරගන්නවා. වාහනේ ලං වුණාම අද්දෙක්කුත් එළියට දාලා කියනවා අපි ළඟ ආයුධ නැහැ. අපි වලිදා ගන්න නෙවෙයි ආවේ කියලා. බැලින්නම් අපේ විකටයා රෝමන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පොඩි ප්‍රශ්නයකුත් අරගෙනම තමයි මේ තුන්දෙනා ඇවිල්ලා තියෙන්නේ. මේක මිස්ටර් නෝබඩිට වෙච්ච හදිසි ප්‍රහාරයක්. මගේ ප්ලේන් එක ප්‍රහාරයකට ලක් වෙලායි තියෙන්නේ. මට ප්‍රවාහනය කරන්න තියෙන්නේ අනතුරුදායක බඩු තොගයක්. මට අවශ්‍යයි ඔයාලා කණ්ඩායම එකතු කරගන්න කියලා නෝබඩි කියනවත් එක්ක කවුරු හරි කෙනෙක් ඇවිල්ලා එයාවත් අල්ල ගන්නවා. වැඩේ කියන්නේ මේ මැසේජ් එක නෝබඩි එවලා තියෙන්නේ මෙයාලට විතරයි. ඇයි අපිවම කියලා ආද්දි තමයි රැම්සි ඒකට උත්තරේ පෙන්නන්නේ. මොකද මිස්ටර් නෝබඩිගේ ගමන් පතේ හැක් කරලා තියෙන්නේ සයිෆර් විසින්. නෝබඩිගේ ප්ලේන් එක මොන්ටෙක් වල වයිම ප්‍රදේශයට තමයි කඩම් වැටලා තියෙන්නේ. හැබැයි වැඩේ කියන්නේ මුළු ප්‍රදේශයම හුදකලා කලාපයක් කරලා හමුදාව විසින් තමයි පාලනය කරන්නේ. නමුත් ඩොම් මෙතනදි කියන්නේ අපි තවදුරටත් මේ වැඩ කරන්නේ නැහැ කියලයි. ඩොම් මේ ඔයාගේ ළමයාගේ අම්මා මරපු කෙනා. දේවල් වෙනස් වෙනවා රෝමන්. කෙසේ නමුත් හෙට උදෑසන 8 වෙනකොට මේ තුන්දෙනා නම් මේ මෙහෙයුම් බලා පිටත් වෙනවලු. ඉතින් එදා රාත්‍රිය වෙනකොට ලෙටිත් මේ මෙහෙයුම් බලා පිටත් වෙන්නයි හදන්නේ. මේක අපි කවුද කියන එක ගැන නෙවෙයි. බ්‍රයන් සහ මීයා දෙමාපියන් වුණාම එයාලා මේ ගේම් එකෙන් අයින් වුණා. අපි එයාලා නෙවෙයි කියන ලෙටි ඩොම් නැතුව තනියම මේ ගමන පිටත් වෙනවා. තමන්ගේ පුතා නැති වෙයි කියන බයට තමයි ඩොම් ආයෙත් මේ වගේ දේවල් වලට යන්නේ නැත්තේ. කෙසේ නමුත් එදා රාත්‍රියේදී ඩොම් ආයෙත් අර නෝබඩිගේ වීඩියෝ එක බලමින් නිද්දී එයාට ටිකක් දැකලා හුරු දෙයක් මෙතනදී අඳුර ගන්න ලැබෙනවා. මේක නිකන් ඩොම්ගේ මාලෙත් වගේ නේද? මේත් එක්කම ඩොම් හදිස්සියෙම ඔන්න ඔය ෆොටෝ එක අතට ගන්නවා. පහෝදා උදෑසනම කණ්ඩායම මෙහෙයුම් බලා පිටත් වෙන්න යද්දී එන්නේ කියපු අපේ ඩොමුත් ටික වෙලාවකින් මේ ස්ථානයට එනවා. ඉතින් මිත්‍රවරුනි මොන්ටෙකි වල තමයි කණ්ඩායම මේ වෙනකොට ඉන්නේ. නෝබඩිගේ ප්ලේන් එක කඩම් වැටුණු ස්ථානයට තමයි කට්ටිය මේ යන්නේ. මේක වැටලා තියෙනෙත් මේ හමුදා කලාපයේ දරුණුම තැනකට. මෙයාලා මේ වෙද්දි අදාළ ස්ථානයට ළඟා වෙලයි තියෙන්නේ. මුර සංචාරයන් මාරු වෙන වෙලාවෙදී මෙයාලට විනාඩි 10ක කාලයක් හම්බ වෙනවා. කොහොම හරි මේ විදිහේ ගමනක් අවසානයේදී කණ්ඩායම මිස්ටර් නෝබඩිගේ කඩම් වැටුණු යානයේ ගාවට මෙනවා. මේ SOS සිග්නල් එක තවමත් යානයේ ඇතුලේ ඉන්නේ. මේ තුන්දෙනා මේක ඇතුළට ඇතුල් වෙලා බලද්දී මේ සිග්නල් එක එන්නේ හරියටම ඕකට යටින්. ඒ වගේම කවුරු හරි මේක ගන්න උත්සාහ කළා තියෙනවා. ඒක ගන්න කලින් තමයි ප්ලේන් එක කඩම් වැටලා තියෙන්නේ. කොහොම හරි ඉතින් අපේ රැම්සිට මේකේ අගුල කඩන්න පුළුවන් වෙනවා. මේ මොන මගුලක්ද කියලා තමයි කට්ටියටම හිතා ගන්න බැරි. වැඩි වෙලාවක් මෙතන ඉන්න හම්බෙන්නෙත් නැහැ. හමුදාවෙන් එක වරම මේ ස්ථානයේ වට කරනවා. මේ වෙඩි දැබීම මේ විදියට සිද්ධ වෙද්දී ලෙටියර ඩිවයිස් එක අරගෙන ඇවිල්ලා තමන්ගේ බයික් එකට දාගන්නවා. අනතුරුව කොහොම හරි කරලා මේ කට්ටිය නම් මේ ස්ථානයෙන් පිට වුණත් රෝමන්ට නම් එයාලත් එක්ක පැන ගන්න හම්බෙන්නේ නැහැ. රෝමන් මේ වෙනකොට කොටු වෙලා ඉන්නේ. ඒ මදියට පොරගේ පිස්ටල් දෙකේ හැමෝත් ඉවරයි. මේ වෙලාවේ තමන් ගාවට ආපු එකෙක්ව තල්ලු කරගෙන
ඔතනින් පල්ලයට වැටෙනවා. දැන් නම් රෝමන් විශාල කරදරයකට මුහුණ දෙන්න යන්නේ. හමුදාවෙන් රෝමන්ව මේ වෙද්දි සම්පූර්ණයෙන්ම වට කළා. මේ වෙලාවේ හොඳට මල පැනලා ඉන්න රෝමන් මෙන්න පොලේ එකපාරටම වෙබර්ණයක් අරගෙන වටේටම තියන්න ගන්නවා. ආයෙ මොකුත් නැහැ කවුද බෝයි වගේ. ටික වෙලාවක් යනකොට වටේ හිටපු ආමේකයන් ඔක්කොමලා ඉවරයි. රෝමන් තමන්ගේ බොඩි ආම එක අල්ලලා බලනකොට ඒකෙන් දුම් දානවා. හමුදා එකක විශාල ප්‍රමාණයක් මේ වෙද්දි අපේ කණ්ඩායම් පස්සේ පන්නනවා. කට්ටිය රෝමන් කොහෙද කියලා කල්පනා කර කර ඉන්නකොට අපේ රෝමන් හරිම් වෙලාවට මෙතනට එන්ට වෙනවා. හමුදා වාහන විතරක් නෙවෙයි හෙලිකොප්ටර්ස් පවා මේ වෙනකොට මෙයාලගේ පස්සෙන් වනාන්තරය හරහා කට්ටිය ගමන් කරනකොට රෝමන් දකිනවා පෙලිග්‍රෝ මීනාස් කියලා බෝඩ් එකක් ගහලා තියෙනවා. මේකේ තේරුම ගැන හොයලා බලනකොට තමයි කට්ටියට දැනගන්න ලැබෙන්නේ ඒ කියන්නේ ඉදිරියෙන් බිම්බෝම්බ කලාපයක් තියෙනවා කියන එකයි. මේ බිම්බෝම්බ සාමාන්‍යයෙන් අඩි 50ක විතර පිපුරුම් මරයක් තමයි අරගන්නේ. ඒ වගේම තප්පර එකමාරක පිපුරුම් ප්‍රමාදයක් එක්ක. එතකොට සාමාන්‍ය මේ පිපිරීමකින් බේරලා යන්න නම් ලෑන්ඩ් මයින් එකක් උඩින් පැයට කිලෝමීටර් 80කට වඩා වැඩි වේගයකින්වත් යන්න ඕනි. හැබැයි වැඩේ කියන්නේ රෝමන්ගේ වාහනේ යන්න පුළුවනුත් 70ට විතරයි. ඉතින් බිම්බෝම්බ කලාපයට කණ්ඩායම ඇතුල් වෙනවත් සමග හමුදාවෙන් නම් එයාලගේ වාහන නවත්ත ගන්නවා. ඉතින් මේ විදිහට බිම්බෝම්බ හමුවේ යන්න පුළුවන් උපරිම වේගයකින් කණ්ඩායම ගමන් කරද්දී ඔයාලා හිතන්නේ මේ කවුරු වෙන්නේ නැද්ද? ඈත ඉඳන් බලන් ඉන්නේ. රෝමන් හැරුණාම කණ්ඩායමේ ඉතුරු අය කොහොම හරි මේ බිම්බෝම්බ තියෙන කලාපය පහු කරගෙන වනාන්තරයට ඇතුල් වෙද්දී රෝමන්ගේ නම් වාහනේ ළඟම එකක් පුපුරනවා. රෝමන් ඔයා හොඳින්ද? මගේ පිටිපස්ස පිච්චෙන ගමන් තියෙන්නේ. මේත් එක්කම රෝමන්ගේ ට්‍රක් එක ඇවිල්ලා ගල් දෙයක් අස්සේ හිර වෙනවා. මේ දෙන්න ඇවිල්ලා එතනට යන්න හදද්දි තමයි රැම්සි දකින්නේ මේක ඇවිල්ලා නතර වෙලා තියෙන්නේ ලෑන්ඩ් මයින් එකක් උඩ කියන එක. රෝමන් නම් දැන් හොඳටම රත් වෙලා ඉන්නේ. ට්‍රක් එකේ ඉස්සරහා ග්ලාස් එකත් කොහොම හරි අරගෙන ලෑන්ඩ් මයින් එකට තව ඩිංගින් උම්මයක් දෙනවා. ට්‍රක් එක පල්ලයට කඩම් වැටෙනවා දකින රෝමන් මෙතනින් දුවගෙන ওই විදිහට එද්දී බෝම්බේ පිපිරීමත් එක්ක උඩ ගියපු ට්‍රක් එක ඇවිල්ලා අන්තිමට නතර වෙන්නේ රෝමන්ගේ පිටින්. මේ ජෝඩුව තමන්ගේ යාළුවා ගැන ශෝක ප්‍රකාශ කරමින් නිද්දී පිස්සු හැදෙයි. අපේ රෝමන් එහෙම මැරෙනවද? රෝමන් නම් තනිකරම ෆුල් හොල්මන් වෙලා මේ වෙලාවේ පාක අහනවා මොන මගුලක්ද බං උඹ මැරුන්නේ නැද්ද කියලා. දේශ සීමාව පව කරගන්න පුළුවන් කෙටි මාර්ගයක් රැම්සිට මේ වෙලාවේ හොයාගන්න පුළුවන් වෙනවා. බටහිර පැත්තට වෙන්න පාලමක් තියනවා කියලා තමයි එයා කියන්නේ. හමුදා බගීස් පවා මේ විත්ති මෙයාලා පන්නනවා. ලෙටි තමන්ගේ බයික් එකට පැනපු එක කරදරකාරයෙක් ඉවරයක් කරත් එයා නැවතත් බයික් එක පාරට ගන්න ජම්ප් එකක් දාද්දී අර බගීකාරයා ඇවිල්ලා ලෙටිව හප්පනවා. මේ දේ දකින ඩොම් ලෙටිව ගානට ওই විදියට කැච් කරගන්නවා. අර ඩිවයිස් එක කොහෙද කියලා දෙන්න බලද්දි තමයි ඩොම්ගේ අනුමානය තවදුරටත් තහවුරු කරමින් ඒ කෙනා මේ ස්ථානයට එන්නේ. ඉතින් මිත්‍රවරුනි අපි කවුරුත් දන්න ජෝන් සීනා තමයි මේ කතාවේ ජේකබ්ට රඟපාන්නේ. ඩිවයිස් එකත් අරගත්ත ජේකබ් අයියට කින්ඩියකුත් දාලා මේ ස්ථානයෙන් පිට වෙනවා. අයියයි මල්ලි අතර හොඳ රේස් එකක් අපිට බලා ගන්න පුළුවන් වෙයි වගේ. මෙයාලට ඉදිරියෙන් අර පාලමක් තියෙනවා. හැබැයි වැඩේ කියන්නේ මේ පාලමෙන් වාහනයකට යන්න පුළුවන් වෙයිද? ඩොම්ලගේ පිටිපස්සෙන් ආව මැෂින් ගන් කාරයා එයාලට පහර දීගෙන යද්දී පාක කොහෙන්ද මන්ද කඩාපාත් වෙලා ඌව යට කළා දානවා. රෝමන් මේක දැකලා අහනවා දැන් අපි ඕක හරහා යන්න ඕනිමද කියලා. ඒ මදිවට අර බගියත් පාලම් පැත්තටයි පෙරලිලා ඉන්නේ. වෙන මොනවා කරන්නද ඉතින්? මේ වෙලාවේ පාක ජියරෙක්කුත් දාලා ජීප් එක ওই විදියට පාලමට දානවා. කඩා වැටෙමින් තියෙන පාලම ඔස්සේ ඉදිරියට යද්දී හරිම වෙලාවට නයිට්‍රස් ඔන් කරව පාක ලස්සනට වාහනේ පාලමෙන් පන්න ගන්නවා. ජේකබ්ගේ පස්සෙන් ඩොම් මේ විදියට පන්නගෙන යද්දී හමුදාවෙන් නම් වැඩේ අතාරින පාටක්ම නැහැ. කොහොම හරි මේ විදියට යද්දී තමයි කට්ටිය හිතන්නවත් නැති වැඩක් ජේකබ් කරන්නේ. තමන්ගේ නයිට්‍රස් ටැංක් එකත් ඔන් කරන ජේකබ් මේ විශාල ප්‍රපාතය හරහා ওই විදියට යනවා. ටික වෙලාවක් යනකොට ඩ්‍රෝන් යානාවක් ඇවිල්ලා විශාල විද්‍යුත් චුම්බක බලයකින් ජේකබ්ගේ කාර් එක අරගන්නවා. කට්ටිය මේ සිද්ධ වෙච්ච දෙයට ෆුල් කන්ෆියුස් වෙලා ඉන්නේ. දැන් ඉතින් පාලමත් කැඩලා තියෙන වෙලාවේ මේ දෙන්න කොහොමද දේශ සීමාව පව කරගන්නේ? පාලම් පැත්තට යනකොට පාලම අතුරුදහන්. මේ වෙලාවේ ඩොම් නයිට්‍රස් බටන් එකට අත තියාගන්නකොට ලෙටි කියන ඕකනම් කරන්න එපා කියලා. ඉතින් මේ වෙලාවේ මේක ඔන් කරපු ඩොම් කාර් එක මේ කණුවේ හප්පනවත් සමග පාලමේ කේබල් එක රෝදෙට ওই විදියට සම්බන්ධ කරගන්නවා. ඉතින් දෙන්නගේ ජීවිතවලට ප්‍රශ්නයක් වෙන්නේ නැතුව ඒ දාව වැඩ කෑල්ලෙන් අන්තිමට බේරුනේ ඔන්න ওই විදියට තමයි. දේශ සීමාවෙනුත් එහා පැත්තේ නිසා හමුදාවෙනුත් මේ ස්ථානයෙන් පිට වෙලා යනවා. ලෙටි හරුණාම කණ්ඩායමේ අනිත් කට්ටිය මේ වෙනකන් දැනගෙන ඉඳලා නැහැ. ඩොම්ට සහෝදරයෙක් ඉන්නවා කියන එක. මේ වෙලාවේ ඩොම්ගේ මතකයේ ආයෙත් ටිකක් අතීතයට යනවා. එදා තරඟයේදී තමන්ගේ තාත්තගේ මරණයෙන් පස්සේ ඉතුරු වෙලා තිබ්බ ලියකියවිලි වැඩ ටිකක් අවසන් කරන්න සහෝදරයෝ දෙන්න එනවා. කොහොම හරි මේ විදියට ඉන්නකොට ජේකබ් දකිනවා තරඟයේදී තමන්ගේ තාත්තව හප්පෝ මනුස්සයා මෙතනට ඇවිල්ලා ඉන්නවා. මෝ මෙතනින් එලවලා දාන්න කියලා ජේකබ් ආවහම මේ මනුස්සයා ජේකබ්ට කතා කරන්නේ ඔයා නේද පවුලේ වැඩකට නැති එකා කියලා. ජේකබ් මෙතනදී මේ මනුස්සයත් එක්ක ප්‍රශ්නයක් දාගන්න හැදුවත් ඩොම් ඇවිල්ලා සිද්ධ වෙන්න කියපු දේ නවත්තනවා. ඔන්න එහෙනම් ආව ගෝල්ඩන් බෝයි. තමුණුත් තාම මට තර්ජනය කරන්නද? තමුන්ට මගේ තාත්තගේ අහලකටවත් එන්න බෑ. අඩුමතරයෙන් මම ජීවතුන් අතර හරි ඉන්නවා. මේ වචන උවමාරුවත් එක්ක හටගත්ත කලබලය නිසා ඩොම් තමන්ගේ අතේ තිබ්බ ස්පැනර් එකෙන් මේ මනුස්සයාට ගහනවා. කොහොම හරි මේ සිද්ධියෙන් පස්සේ අන්තිමේට ඩොම් නතර වෙන්නේ මාස කිහිපයකට සිරගත වෙලා. වර්තමානයේ වෙනකොට ජේකබ් වැඩ කරන්නේ මෙන්න මේ ඕටෝ කියන මනුස්සයත් එක්ක. පොර ඇවිල්ලා සුපිරිම ගණේ සල්ලිකාරයෙක්. මෙයාලව එන්නේ අපේ පරණ යාළුවෙක්ව මුණ ගැහෙන්න. ඉතින් මිස්ටර් නෝබඩි සයිරස්
සයිෆව අල්ලගෙන එයාව රැගෙන යමින් ඉද්දි තමයි ජේකබ් නෝබඩිගේ ප්ලේන් එකට පහර දීලා මේ ගෑණිව අරගෙන තියෙන්නේ. ජේකබ් තමන්ගේ සහෝදරයා වෙච්ච ඩොම් එක්ක පුදුමාකාර වෛරයකින් තමයි ජීවත් වෙන්නේ. අර උපකරණයක කොටසක් මේ වෙනකොට තියෙන්නේ ජේකබ් ගාව. දැකලා හුරු පුරුදුයිද? අනිත් කොටස තියෙන්නේ ඒජන්සි එකේ කුටි දහස් ගණනකින් එකක හැංගිලා. මට ඕනි ඔයා ඒ අතරින් එක හොයලා දෙන්න. අපි මිස්ටර් නෝබඩිගේ ප්ලේන් එකෙන් මාස්ටර් ඩ්‍රයිව් එක ලබා ගත්තා. ඉතුරු උපාංග ටිකත් ඉක්මනින්ම හම්බ වෙයි. පූර්ව අන්තර්ජාලය. කොහොම හරි ඉතින් සයිෆ මේක ඉතුරු කොටස තියෙන තැන හොයන්න පටන් ගන්නවා. ඉතින් UK වල එඩින්බර්ග් වල සුරක්ෂිතාගාරයක තමයි මේ උපකරණයේ ඉතිරි කොටස තියෙන්නේ. මේ කියන්නේ පෙට්ටියක් ඇතුලේ දාන්න නැතුව තියන්නත් බෑනේ. කොහෙන් හරි රින්ගුවොත් එහෙම කතාව ඊගාවට ඇදෙනවා කැස්පියන් සී එකට. මිස්ටර් නෝබඩිගේ රහස්‍ය ස්ථානයකට තමයි කණ්ඩායමේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් ජේකබ්ව අල්ලගන්න මෙහෙයුම කණ්ඩායමේ ස්ථානයේ සිට ආරම්භ කරනවා. රැම්සි පාකර්ත් එක්ක යම් වැඩක් කරමින් ඉද්දී ටිකකින් මෙතනට රෝමන් එනවා. තවමත් අපි කිසිම සීරීමක්වත් නැතුව ජීවතුන් අතර ඉන්නේ කොහොමද කියන එක රෝමන්ට එන ප්‍රශ්නයක් වෙලා. ඩයල් එක හිතන්න පටන් අරගෙන අපි සාමාන්‍ය මිනිසුන්ට වඩා වෙනස් මිනිස්සු කියලා. මේ කතාව හොඳට අහන් හිටු පාක අන්තිමේට කියනවා උඹට නම් හොඳටම පිස්සු කියලා. ඉතින් කට්ටිය මේ විදිහට ඉන්නකොට ඩොම්ගේ නංගිත් මේ ස්ථානයට එනවා. තමන්ගේ මල්ලි ජේකබ් වෙනුවෙන් තමයි මියා මෙතනට අද ඇවිල්ලා ඉන්නේ. එයාලගේ දරුවා බ්‍රයන් කාව තියලා තමයි මියා ඇවිල්ලා තියෙන්නේ. ෆාස්ට් ඇන්ඩ් ෆියරියස් කතාමාලා මිත්‍රවරුනි, පෝල් වෝකර් අපි අතර නැති වුණත් බ්‍රයන්ගේ චරිතය තවමත් ඉවත් කරලා නැහැ. එහෙනම් දැන් අපි බලමු මිත්‍රවරුනි මොකද්ද මේ පාර තියෙන ගිනි ගෙඩිය කියලා. මේ ඩිවයිස් එක හඳුන්වන්නේ ප්‍රොජෙක්ට් ඒරිස් කියලා. ඒරිස් නිර්මාණය කරලා තියෙන කෝඩ් වලින් රන් වෙන ඕනිම දෙයක් අභිබවා යාමට සහ කොපි කිරීමට ඕනෙම තැනක ඕනෙම පරිගණකයක කවුරු හරි ඒරිස් එක අරගෙන චන්ද්‍රිකාවකට අප්ලෝඩ් කරොත් ඒක වෛරස් එකක් වගේ පැතිරෙන්න ගන්නවා. කෙනෙකුට ඒකේ ලෝකේ ඕනෑම ආයුධ පද්ධතියක් පාලනය කරන්න පුළුවන්. සාම්ප්‍රදායික න්‍යෂ්ටික අපි තවමත් දැකලා නැති දේවල් පවා ඔවුන්ට අවශ්‍ය ඕනෑම තැනකට ඒකෙන් ඉලක්ක කරන්න පුළුවන්. හරියටම කිව්වොත් මිත්‍රවරුනි මේ උපකරණය සමානයි යුද්ධයේ දෙවියන්ට. ජේකබ් මේක ගත්තා කියන්නේ පොර තමයි එතකොට යුද්ධයේ දෙවියන් වෙන්නේ. මිස්ටර් නෝබඩි මේ උපකරණය හොයාගෙන ඒක කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා. මේකේ කොටස් දෙකම තිබ්බත් වැඩක් නැහැ. ඒක සක්‍රිය කරන්න යතුරුකුත් ඕනි වෙනවා. නමුත් ඒ යතුරු තවමත් අභිරහසක්. ජේකබ් මේ උපකරණය සක්‍රිය කරොත් එහෙම ඒක අතුරුදහන් වෙලා යාවි. ඒ නිසා අපි ඒක මුලින්ම හොයාගමු. රෝමන් පාක මම දන්නවා ජර්මනියේ ඉන්න දෙන්නෙක්. එයාලගෙන් අපිට ඕනි කරන දේවල් ගන්න පුළුවන්. ටිකක් ඉන්න. තව එක දෙයක් තියෙනවා. මිස්ටර් නෝබඩිගේ සම්ප්‍රේෂණ යතුරු හා සම්බන්ධ එක නමක් තිබුණා. ඔයාලටත් ඕනිද ඒ නම ගැන දැනගන්න? හැංව දැක්කාම කට්ටියම ෆුල් හොල්මන් වෙනවා. ඔයා කියන්නේ හැංගේ මරණය මේ සියල්ලටම සම්බන්ධයි කියලාද? ඉතින් මේ අභිරහස ගැන බලන්න ලෙටිසා මියා බාර ගන්නවා. යන්න කලින් ඩොම් ලෙටිට දෙයක් දීලා කියනවා හැං මරුණු දවසේම තමයි මට මේක හම්බ වුණේ. මෙක්සිකෝව තැපැල් සලකුණු දිහා බලන්න. හැං මොන දේ කරත් ඒක එතනින් ඉවර වුණා. එතකොට ඔයා දැන් ජේකබ්ව හොයාගන්නේ කොහොමද? පරණ යාළුවෙක්ගෙන්. කතාව ආයෙත් අපි එක්කන් යනවා ඩොම්ගේ අතීතයට. හිරේදිත් ඩොම්ව දාලා තියෙන්නේ වාහන අලුත් වැඩියා කරන අංශයට. මෙතනදී ඩොම්ට හම්බ වෙනවා ඔන්න ඔය යාළුවෝ දෙන්නව. ඩොම් මේ වාහනේ හදාදී ඉද්දී මේ සෙන්ටෝස් කියන ආදයා කියනවා බලන්න හෝල් ලයින් එකේ ට්‍රැක් එකක් තියෙනවා තෙල් බටේ. වාතය එතනට ආවොත් එහෙම එන්ජින් එක ලීන් තත්ත්වයට පත් වෙනවා. ලීන් කන්ඩිෂන් එකක් කියන්නේ මිත්‍රවරුනි ජලන කුටියේ ඇති ඉන්ධන සමග වාතය අඩුවෙන් මිශ්‍ර වෙලා එන්ජින් එක නතර වෙනවට තමයි ලීන් තත්ත්වයක් කියලා කියන්නේ. ඒ වගේම මේ සෙන්ටෝස් කියන ඩයල් එක කියනවා රේස් එකක් පරදින්න ඕන වුණාම ඕක ට්‍රික් එකක් විදියටත් පාවිච්චි කරනවා කියලා. ඒ විතරක් නෙවෙයි එහෙම තත්ත්වයකදී බැරි වෙලාවකවත් ස්පාර්ක්යක් එහෙම අටගත්තොත් බෝම්බයක් වෙලා තමයි නතර වෙන්නේ. අන්න ඒ කතාව ඇහිදී තමයි ඩොම්ට තේරෙන්නේ එදා රේස් එකේදී මොකද්ද උනේ කියන එක. මොකද එදා තමන්ගේ තාත්තගේ කාර් එක අන්තිමේට පරීක්ෂා කරේ ජේකබ්. ටික කාලයකින් පස්සේ ඩොම් සිරගෙදරින් එළියට එනවා. ෆාස්ට් ඇන්ඩ් ෆියරියස් කතාවක ඉතින් වීදි රේස් එකක් නැත්තම් ඇති වැඩකුත් නැහනේ. ටික වෙලාවකින් මේ ස්ථානයට ඩොම් එනවා. බලාගෙන ගියාම ජේකබ් තමයි මේ වීදි රේස් වල රජ කරගෙන ඉන්නේ. ඊගාවට කවුද එන්නේ කීකේ ඉද්දී ඊගාවට මම බලන්න ඩොම් ඔය ආවේ පරණ හැරියස් ගන්නද? වටපිටාව ඉන්න උණු ටිකක් බය වෙලා වගේ. මෙන්න මෙහෙමයි මේක වෙන්නේ. උඹ දින්නොත් උඹට ආයේ ගෙදර එන්න පුළුවන්. ඒත් උඹ පරාද වුණොත් උඹට දිගටම ඩ්‍රයිව් කරන්න පුළුවන්. උඹ නවතින්න ඕන නෑ. උඹට ආයේ කවදාවත්ම එන්නත් බෑ. මොකද්ද ඔයා කියන්නේ ඩොම්? මම දන්නවා උඹ කරපු දේ. අපිට යාව නැති වෙච්ච දවසේ තාත්තා දිගින් දිගටම මිස්ෆයර් එකක් ගැන කතා කළා. උඹ තමයි අන්තිමේට යාගේ කාර් එකේ හුඩ් එක චෙක් කරේ. විනාඩි 5කට පස්සේ එයා යන්නම ගියා. මට කියපන් ඇයි උඹ තාත්තව මැරුවේ කියලා. අපි දැන් රේස් එකට යමන්. එහෙනම් අයියයි මල්ලි අතර තරගය ආරම්භ වෙන්නයි හදන්නේ. ඉතින් සුළු මොහොතකින් ටොරේටෝ වල දෙන්නෙක් අතර තරගයක් මේ ආකාරයෙන් ආරම්භ වෙනවා. අයියයි මල්ලි කරට කර රේස් එක ගමන් කරද්දී ඩොම් තමන්ගේ නයිට්‍රස් සක්‍රිය කරන්න යනවා. ජේකබ් දකිනවා. මේ වෙලාවේ ජේකබුත් ඒ දෙයටම සූදානම් වෙනවා. දෙන්න එකිනෙකා අතර බලමින් මේ විදියට යද්දී ජේකබ්ගේ කාර් එක ඩොම් ටිකක් පහ කරනවත් එක්කම ජේකබ් තමන්ගේ නයිට්‍රස් සක්‍රිය කරනවා. ඩොම්ව පාස් කරගෙන ගියාට මොකද එයා කියනවා
උඹ ඉක්මන් වැඩි වුණා කියලා. ජේකබ්ගේ වාහනේ ආයෙත් ස්ලෝ වෙනවත් එක්කම ඩොම් තමන්ගේ නයිට්‍රස් ටැංක් එක සක්‍රිය කරනවා. ඉතින් තරගේ මේ විදියට ඩොම් දිනද්දී විශාල වේදනාවකුත් එක්ක ජේකබ් දිගටම තමන්ගේ වාහනේ ඩ්‍රයිව් කරනවා. ඩොම් කොහෙද මේ එනම ඇත්තේ? අතීත මතකයන් ආවර්ජනය වෙන තැනකට තමයි ඩොම් ආවේ. ඩොම්ගේ තාත්තගෙන් පස්සේ මේ ජැක් කියන මනුස්සයා තමයි ඒ දෙන්නවම තාත්තා කෙනෙක් වගේ බලාගෙන තියෙන්නේ. කොහොම හරි මේ කතාබහ අවසානයේ ඩොම්ට දැනගන්න ලැබෙනවා ජේකබ් මේ වෙනකොට ඉන්නේ ලන්ඩන් වල කියන එක. හැන්ගේ අභිරහස ඉස්සදන්න මේ වෙද්දී මේ දෙන්න ටෝකියෝ වලට ඇවිල්ලා දෙන්න කතා කර කර ඉදි ලිටි දකින්න යම් දෙයක්. අර ඩොම් දුන්න පෝස්ට් කාඩ් එක මීයට දීලා කියනවා ටෝකියෝව ගැන හැන් කියපු දේ මතකද? ඔයා අදහස් කරන්නේ පරණ බටහිර රටවල් වල කවුබෝයිවරු දේශ සීමාවෙන් පනින්නේ කොහොමද කියලාද? නීතියෙන් කොහොමද එහෙනම් ටෝකියෝ මෙක්සිකෝ වල ෆ්ලැග් එකක් මෙතනදී මේ දෙන්නට දකින්න හම්බෙනවා. ඒ විතරක් නෙවෙයි. ඔයාලා හිතන්නේ මේ කවුරු වෙන්නේ නැද්ද මේ දෙන්න දිහා වම් බලන් ඉන්නේ? ජෙට් යානා පරීක්ෂා කරන ස්ථානයකට තමයි ඊගාවට අපි එන්නේ. අපේ රෝමන් සහ පාක ඩොම් කිව්ව විදියට අර දෙන්නව හම්බ වෙන්න ඇවිල්ලා. මුන් ඩබල් නම් තනිකර පිස්සු හැදෙන වැඩ කරන දෙන්නෙක්. මුන් දෙන්න මේ කාර් එකට රොකට් එන්ජින් එකක් සෙට් කළා. මීට යාබදව තියෙන එයා ක්‍රාෆ්ට් එකක්. එයා පැත්තෙන් ජෙට් යානාවක් ටේක් ඔෆ් කරන්න ගන්නවත් එක්ක මෙයාලා දැන් හදන්නේ ඒකත් එක්ක රේස් එකක් යන්න. මේ කාර් එක දුරස්තව පාලනය කරන්නත් පුළුවන්. කොහොම හරි ජෙට් එකත් එක්ක කරට කර මේ වාහනේ යනවා. ගානට ඇවිල්ලා ওই විදියට නතර වුණාම කට්ටියට වෙන සතුටුයි. ජෙට් එක නම් පාස් කරගන්න බැරි වුණා. ඒත් මෙයාලාට සතුට තියෙන්නේ ඒක පුපුරපු නැති එකටලු කියලා කටගන්න හම්බෙන්නෙත් නෑ. ඩෝන් ගාලා පුපුරනවා. කොහොම හරි ඉතින් මේ දෙන්න ඔයාලගෙන් උදව් වගේක් ගන්න අපි වෙවේ ඩොමිනික් ටොරේටෝ කියලා කිව්වාම ටික වෙලාවක් ওই විදියට බලන් ඉඳලා අහනවා කවුද ඩොමිනික් ටොරේටෝ කියන්නේ කියලා. අපි යමු දැන් පොඩ්ඩක් එහෙනම් ලන්ඩනයට. ඊටමත් වටිනාකමකින් යුක්ත ආභරණ ප්‍රදර්ශනයක තමයි අපි මේ වෙද්දි ඉන්නේ. ඔහොම බලාගෙන ඉන්නකෝ. කෝ මේක ඇතුලේ තිබ්බ මාළේ. ඒකත් දාගෙන ඔය කවුද එන්නේ? කලින් කතාව බලපු කට්ටිය නම් මෙයාව දන්නවා. මේ තමයි ෂෝගේ අම්මා. එළියට ඇවිල්ලා යන්න කාර් එක යතුරුකුත් තෝරලා අරගන්නවා. ලස්සන මාළයක් රජිනියේ කොහොම හරි දෙන්නත් එක්කලා මෙතනින් ඔය විදියට පිට වෙනවා. ලන්ඩන් වල සිද්ධ වෙන ඕනිම දෙයක් ගැන මේ කෙනා දන්නවා. ඉතින් ජේකබ් ගැන විස්තරයක් අහගන්න තමයි ඩොම් මේ ආවේ. මම කෙනෙක්ව හොයනවා. ටික වෙලාවකට කලින් නගරයේ දැක්ක කෙනෙක්. එන සෙට් එකක් එක්ක ගොඩක් සම්පත් තියෙන ඔය කියනවා වගේ ඇමරිකන් කාරයෙක්ව මන් දන්නවා. ජේකබ් මේ ගෑනු කෙනාගෙන් ආයුධ වගේකුත් මිලදී අරගෙන තියෙනවා. ඒ කෙනාගේ ලක්ෂණත් එක්ක බැලුවාම අයියෝ ඒ ඔයාගේ සහෝදරයෙක් හරි වෙන කවුරු හරිද? ඒ මගේ සහෝදරයා. කොහොම හරි ඉතින් මේ පොලිස් කාර්යයන්ගෙනුත් මේ විදියට බේරිලා මැඩම් ඩොම්වත් එක්කරගෙන ජේකබ්ගේ නිවසට මෙනවා. ගෙදර ලොකු පාටියක් වගේ. කොහොම හරි ඉතින් ඩොම් වාහනෙනුත් බෑලා ආවම ඕටෝ එනවා ඩොම්ව පිළිගන්න. සත පාකටවත් ගණන් ගන්නේ නැති ඩොම් ඊගාවට එන්නේ කෙලින්ම ජේකබ් ගාවට. ඔබ හොයන සහෝදරයා මෙතන නෑ. ඌ ගිහින් දැන් ගොඩක් කල්. මන් නම් දකින්නේ තවමත් අපේ තාත්තා මරපු පොඩි කොල්ලව. එහෙනම් ඔයාට වැරදිලා. මොකද මේක මගේ ලෝකය. ඉතින් මේක තමයි මගේ ඔෆර් එක. ඔබ මට දුන්නා වගේම දැම්ම යන්න. නැත්තම් ඔබ එලවලා දානවා කවදාවත්ම නොඑන්න. මේ වෙලාවේ සහෝදරයෝ දෙන්න එකිනෙකාට වෙපන් දික් කරගද්දී ලන්ඩන් ඉන්ටර්පෝල් එකෙන් මෙතනට එනවා. මගේ තාත්තා රාජ්‍ය නායකයා නිසා එයා විදේශීය සම්භාවනීය පුද්ගලයෙක් බවට පත් කරනවා. මේ ස්ථානයේ තානාපති කාර්යාලයක්. ඒ කියන්නේ ඔයා මගේ රටට අනවසරෙන් ඇතුල් වෙලා මිනිමැරුමක් කිරීමට තැත් කළා. ඉතින් අන්තිමේට ඉන්ටර්පෝල් එකෙන් ඩොම්ව ওই විදියට අරන් යනවා. බය වෙන්න දෙයක් නැහැ. ඉන්ටර්පෝල් එක විදියට වෙස්වලාගෙන ඇවිල්ලා තියෙන්නේ ඩොම්ගේ යාළුවෝ ටිකක්. ඩොම්ට මේ වැඩේ සිද්ධ වෙයි කියලා ලීසා කලින් දැනගෙන ඉඳලා තියෙනවා. ඔයාට තව දෙයක් දෙන්න තියෙනවා. මේක ඔයාගේ කොල්ලා ජේකබ්ගේ ජෛව මිතිකයන් මේ තුවක්කුවට කෝඩ් කරලායි තියෙන්නේ. දැන් ඔයාට ආව හොයාගන්න පුළුවන් කිසිම ගේමක් නැතුව. මේ අතරවාරයේ වෙනකොට අපේ මීයා සහ ලෙටි අර මෙක්සිකෝවේ ෆ්ලැග් එක තිබ්බ නිවසට ඇතුල් වෙනවා. මේක ඇතුළට ආවම මේ දෙන්නට දකින්න හම්බෙනවා හැන් පොඩි ළමයෙක් එක්ක ගහපු ෆොටෝ එකක්. මෙත් එක්කම තරුණ කෙල්ලෙක් ඇවිල්ලා මේ දෙන්නට එකපාරටම පාත් වෙන්න කියනවා. මොකද කවුද මිනිස් වගේක් මේ වෙද්දි මෙයාලට පාර දෙන්න අරගෙන. කොහම හරි ඉතින් සෑහෙන වෙලාවක් මුන් ටිකත් එක්ක කෙල්ල තුන් දෙනා ගහගද්දී ලෙටි ජනේලෙකුත් කඩාගෙන එළියට වැටෙනවා. මේ වෙලාවේ යාව මරන්න ආව මිනිස්සු දෙන්නෙට කොහෙන්දෝ මන්දා ස්නයිප් ෂොට් දෙයක් වදිනවා. අදා ගන්නවත් බැරි දෙයක් තමයි ඊගාව මොහොතේ මේ දෙන්නට දකින්න ලැබෙන්නේ. ඉතින් මේ අපේ 7 වෙනි කතාවේදී මැරුණු හැන් නේද? එම්බර්ග් වල සුරක්ෂිතාගාරයක තමයි අර උපකරණේ ඉතුරු කොටස් සංගවලා තියෙන්නේ. ඔයාලා මේ දකින්නේ සුරක්ෂිතාගාරයේ පිහිටලා තියෙන විදිහ. ඉතින් මේ වෙනකොට ජේකබ් ඇතුළේ ආයේ කට්ටිය වැඩ පටන් අරගෙනයි තියෙන්නේ. එයාලා විතරක් නෙවෙයි අපේ කණ්ඩායමේ කට්ටියත් වැඩ පටන් අරගෙන. රැම්සි ජේකබ් ගැන සලකුණක් තියනවද? මම ජේකබ්ගේ ජෛවමිතික තුවක්කුවෙන් ඇල්ගොරිතම් එක රන් කරා. ජේකබ්ගේ කණ්ඩායම හරියටම අපිට උඩින් ඉන්නේ. මීටර් 100ත් 80ත් අතර ඕනෑම තැනක වෙන්න පුළුවන්. දැන් ඉතින් හොයපන්කෝ මේ සෙනගස්සේ ජේකබ්ගේ මිනිස්සුන්ව. ටික වෙලාවක් යනකොට පොඩි ප්‍රශ්නයක් වෙනවා. මුළු ප්‍රදේශයේම CCTV දර්ශන පිස්සු නටන්න ගන්නවා. සුරක්ෂිතාගාරයේත් මේ වෙලාවේ ආරක්ෂක සීනු නාද කරනවා. මේ අතරවාරයේ මේ ජෝඩුව සැකසහිත දෙන්නෙක්ව හොයනවා. සුරක්ෂිතාගාරයේ එලාම් නාද කරාට වැඩක් නැහැ. ජේකබ් මේ වෙද්දිත් මේකට ඇතුල් වෙලා. ඉතින් අර උපකරණයේ ඉතුරු භාගයත් ජේකබ් මෙතනදී අරගන්නවා. සැකසහිත පුද්ගලයන්ව හොයමින් ඉද්දී රෝමන්ට මේ ක්ලීනින් සර්විස් එකේ දෙන්න ගැන පොඩි සැකයක් ඇති වෙනවා. අනතුරු මේ දෙන්න කාවට ආපු රෝමන් මේ මිනිස්සු දෙන්නට එක පාටම ගහන්න ගන්නවා. පාකටත් ඉතින් නිකන් බලන් ඉන්න බැරි නිසා පොරත්
තවත් වැඩියට සම්බන්ධ වෙනවා. මේ කරේ ගොන් වැඩක් කියලා රෝමන්ට බැන බැන ඉන්නකොට පාගගේ බෙල්ල තිබ්බ මාලේක පාට්ටම් මේ ට්‍රක් එකට ඇදිලා යනවා. බලාගෙන යද්දි රෝමන්ගේ ඇතිවෙච්ච සැකේ හරි වගේ. මේක ඇවිල්ලා විශාල විද්‍යුත් චුම්බකයක්. ඉතින් මේකෙන් පුළුවන් ආරක්ෂක පද්ධතිය බිඳවට්ටන්න. අන්න එහෙම තමයි ජේකබ් සුරක්ෂිතාගාරයට ඇතුල් වුනේ. දෙන්නත් එක්කලා මේකේ දොර අරිනවත් එක්ක පිළිගැනීමේ නිලධාරීන් ගොඩක් ඇවිල්ලා මෙයාලව පිළිගන්නවා. පොලිසිය මේ වෙනකොට මේ ඒරියා එක ලොක්ඩවුන් කරන්න පටන් අරගෙනයි තියෙන්නේ. ඒ කියන්නේ ඌ අනිවාර්යෙන්ම පාරවල් පාවිච්චි කරන්නේ නැහැ. වාහනෙන් බහැලා ටිකක් උඩ බලද්දි තමයි ඩොම් දකින්නේ. ජේකබ් කේබල් ආධාරයෙන් ගමන් කරනවා. මේ අතර වාරේ ඕටෝව දකින රැම්සි එයා ෆලෝ කරන්න පටන් ගන්නවා. මේ වෙදි ඩොම් ජේකබ්ගේ පස්සෙන් පන්නනවා. ඕටෝ ඇවිල්ලා නිල් පාට GTR එකකට නැංග කියලා ඩොම්ට කිව්වාම එයා රැම්සිට කියනවා එයාව ෆලෝ කරන්න කියලා. මට බෑ ඇයි බැරි මේක මේ වෙලාවේ කියන්න හොඳ දෙයක් නෙවෙයි. හැබැයි මට ඩ්‍රයිව් කරන්න බෑ. ඕටෝ කාර් එකත් තරම් යන්න හදද්දී රැම්සි දකිනවා අර ට්‍රක් එකේ යතුරක් තියෙනවා. අපේ යාළුවෝ දෙන්නව මේ වෙනකොට අල්ලගෙන දෙන්න දකිනවා රැම්සි ඩ්‍රයිවිං සීට් එක ගාවින් ඇවිල්ලා වාඩි වෙනවා. සීට් බෙල්ට් එකත් එම දාගෙන තිබ්බ බටන් එක ඔන් කරපු ගමන් පිටිපස්සේ තිබ්බ අර විද්‍යුත් චුම්බකේ වැඩ කරන්න ගන්නවා. මේ මිනිස්සුන්ගේ වෙපන්ස් ටික මේකට ඇදලා ගන්නවත් එක්කම රෝමන් සහ පාක මුන්ට මෙතන පහර දෙන්න ගන්නවා. තව ඩින්කෙන් පාකගේ ඔළුව ඉවරයි. දැන් ඉතින් ඔන්න ඔය ඕනි දෙයක් වෙච්චාවේ කියලා රැම්සි මේ ට්‍රක් එක ඩ්‍රයිව් කරන්න පටන් ගන්නවා. ජේකබ් තවමත් කේබල් වලින් පැන යන ගමන් එයා Tamanට යන්න අවශ්‍ය කරන මාර්ගය කලින් ඉදම සකස් කරලායි තිබිලා තියෙන්නේ. රැම්සි බොහොම අමාරුවෙන් ට්‍රක් එක එලවද්දී මේ ජෝඩුව පිටිපස්සේ ඉඳන් ගහ ගන්නවා. කෙල්ල අර විද්‍යුත් චුම්බකයත් ක්‍රියාත්මක කරගෙනමයි යන්නේ. සයිඩ් කණ්ණාඩියෙන් බලද්දී සෑහෙන දේවල් ගොඩක් ට්‍රක් එකේ ඇලවිලා. එහෙත් එක්කම ටක් ගාලා ඔෆ් කරලා දානවා. ජේකබ්ගේ පස්සෙන් පන්නගෙන ආපු ඩොම් කාර් එක බිල්ඩින් එකක් ගාවින් නවත්තනවා. රැම්සිත් වැඩේම ලේසියෙන් අතාරන පාටක් නැහැ. ඕටෝගේ පස්සෙන් තවමත් දිගින් දිගටම පන්නනවා. බිල්ඩින් එකට නැග්ගාම ඩොම් දකිනවා ජේකබ් යනවා. මේ අතර වාරේ යාළුවෝ දෙන්න ට්‍රක් එකේ හිටු මිනිස්සු ඔක්කොටම ගහලා ඇදලා එළියට දානවා. ඊගාව හුක් එකත් ඔය විදිහට සම්බන්ධ කරගත්ත ජේකබ් ඒක ආධාරයෙන් යද්දී ඩොම් කොහෙන්ද මන්ද එකපාරටම ඇවිල්ලා ජේකබ්ගේ ඇඟට කඩම් පයින්නවා. ඔන්න එහෙනම් බලාගන්නකෝ අයියයි මල්ලි ගහගන්න විදිය. කොහමරි මේ විදිහට ටික වෙලාවක් ගහගන්නකොට ජේකබ් ජනේලෙකුත් කඩාගෙන බස් එකක් උඩට පයින්නවා. ඩොමුත් මේත් එක්ක මේ බස් එකේ ඔය විදිහට එල්ලෙනවා. වාහන උඩින් පැන පැන දෙන්න මේ විදිහට යද්දී රැම්සි ඕටෝගේ කාර් එක හප්පලා ඒක නවත්තනවා. මේත් එක්කම ඩොම් ජේකබ්වත් අල්ලු කරගෙන වැටෙන්නේ මෙයාලගේ ට්‍රක් එක උඩට. අනතුරුව ජේකබ් ඉක්මනින්ම මෙතන තිබ්බ මිනිස්සෙක්ගේ කාර් එකකුත් අරගෙන යනවා. හැබැයි ඉතින් මේ විදිහට ජේකබ්ට වැඩි දුරක් නම් යන්න හම්බෙන්නේ නැහැ. මොකද අර විද්‍යුත් චුම්බකයේ උපරිම කාන්දන් ශක්තිය වැඩි කරන රැම්සි ජේකබ්ගේ කාර් එක ට්‍රක් එක දිහාවට ඇදලා ගන්නවා. ජේකබ් අරේලා අරන් ගියපු එකට ඕටෝට හොඳට මල පැනලා ඔන්න මේ වෙලාවේ තමයි සයිෆර් ඕටෝගේ බ්‍රේන් වොෂ් කරන්න ගන්නේ. මේ වෙලාවේ සයිෆර් ඕටෝට කියනවා තමුන් වෙන කෙනෙක්ගේ පදේට නටන නිකන් රූකඩයක් විතරයි කියලා. නෝබඩිගේ හයිඩවුට් ප්ලේස් එකට තමයි ජේකබ් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. සිරකුටියක් ඇතුළටත් ජේකබ් ඔය විදියට දානවා. මේ විද්‍යුත් චුම්බකය නම් ඇත්තටම ඉතාමත් විශිෂ්ට ගණයේ නිර්මාණයක්. රෝමන්ට පොඩි ආතල්ලෙකුත් දෙන්නත් එක්කලා දෙනවා. සුළු මොහොතකින් තමයි කට්ටියට සර්ප්‍රයිස් එකකුත් අරගෙන ලෙටි ඇතුළු කට්ටිය එන්නේ. ලස්සන ක්ලබ් හවුස් එකක්නේ. ජීවමාන වෙන්න හොල්මනක් දැකලා හොල්මන් වෙනවා කියන්නේ මේකට තමයි. කට්ටියම ඇවිල්ලා හැංව තද කරලා බදා ගන්නවා. ඉතින් ඔයාට මගේ පෝස්ට් කාඩ් එක ලැබුණා නේද? ඒ කියන්නේ හැං තමන්ව හොයාගන්න හොඩුවාවක් ඩොම්ට එවලා තියෙනවා. මේ ෆැමිලි එකේ තියෙන බොන්ඩ් එක දකින ජේකබ් ලොකු වේදනාවකින් ඉන්නේ. එහෙනම් දැන් හැංගේ මරණය අභිරහස ගැන විසඳගමු. ගිසෙල් මැරුණාට පස්සේ මම දන්නේ නැහැ මම මොනවද කරන්නද කියලා. ඉතින් මේ විදිහට ඉද්දි තමයි හැන්ට මිස්ටර් නෝබඩිව මුණ ගැහිලා තියෙන්නේ. ඒ කියන්නේ කණ්ඩායමේ හැමෝටමත් කලින් මිස්ටර් නෝබඩි හැන්ව තමයි මුණ ගැහිලා තියෙන්නේ. නෝබඩි CI එකේ වැඩ කරන කාලෙදී ගිසෙල් එයත් එක්ක ගොඩක් ළඟ යාළුවෙක් විදිහට වැඩ කරලා තියෙනවා. ඉතින් ටෝකියෝ වල තියෙන විශේෂ වැඩක් හැන්ට දෙන්න තමයි නෝබඩියව හොයාගෙන මෙතනට ඇවිල්ලා තියෙන්නේ. නෝබඩිගේ සැලැස්මට අනුව හැන්ට හොරකම් කරන්න සිද්ධ වුණා සයන්ටිස්ලා යුවලකගේ නිවසක තිබ්බ අධි තාක්ෂණික උපකරණයක්. ඒත් හැමදාමත්ම වගේ ඒකේ තිබ්බ හොඳම කොටස හැන්ට කවුරුත් කියලා නැහැ. මට එතකොට අවුරුදු 15යි. එදා සෙනසුරාදා දවසේ මම මගේ දෙමාපියන් එක්ක චිත්‍රපටයක් බලන්නයි පිටත් වුණේ. වේක අපාය අමතක වෙච්ච නිසා මං ආයෙත් ගියා ඒක අරගන්න. මං ජනේලෙන් එළිය බලනකොට එයාලා ඒ වෙද්දිත් ගිහින්. ඒ කියන්නේ හැන් විතරක් නෙවෙයි එදා දවසේ මේක හොයාගෙන ඇවිල්ලා තියෙන්නේ. කේස් එකත් අරගෙන හැන් යන්න හදද්දී ආ දකින්නවා මිනිස්සු වගේක් නිවසට ඇතුල් වෙලා තියෙනවා වගේම අර පුංචි කෙල්ලත් මෙතන හැංගිලා ඉන්නවා. ඉතින් එදා හැන් තමන්ගේ ජීවිතය ගැනවත් හිතන්නේ නැතුව ඒ කෙල්ලව මෙතනදී බේරගෙන තියෙනවා. අනතුරුව එයාව තාත්තා කෙනෙක් විදියට බලාගෙන තියෙන්නෙත් හැන්ම තමයි. ඉතින් මං ඔයාලට කිව්ව නේද මේ ප්‍රොජෙක්ට් ඒරිස් කියන උපකරණයේ කොටස් දෙකම තිබ්බත් වැඩක් නැහැ. ඒකට අදාළ යතුරු නැත්තම් කියලා. ඉතින් මේ යතුරු තමයි මේ කෙල්ල. මේ ළමයාගේ DNA වලට විතරයි ඒක ක්‍රියාත්මක කරවන්න පුළුවන්. ඊට පස්සේ මිස්ටර් නෝබඩි කිව්වා එයාගේ හොඳම නියෝජිතයෙක් සැකයි කියලා. ඉතින් එදා ඩේගට් ෂෝ ඇමතුවාම අපි ඒක ආවරණයක් විදියට පාවිච්චි කළා. එදා වාහනේ පිපිරෙන වෙලාවේ හැන් ඒක ඇතුලේ ඇත්තටම හිටියේ නෑ. එතන සිද්ධ වෙච්ච දේ තනිකරම මිස්ටර් නෝබඩිගේ මැජික් එකක්. මේ කතාබහ අවසන් වෙනවත් එක්කම මේ ස්ථානයේ එලාම් නාද වෙන්න ගන්නවා. මොකද මේ වෙදි ජේකබ්ගේ කට්ටිය එයාව හොයාගෙන ඇවිල්ලා සුළු මොහොතකින් ඕටෝගේ මිනිස්සු සම්පූර්ණයෙන්ම මේ ස්ථානය යටත් කරගන්නවා. අවසානයේ
අවසානයේදී ඉතින් අර උපකරණයේ කොටස් දෙක වගේම යතුරත් ජේකබ්ගේ අතට නිකම්ම හම්බ වෙනවා. මං ඔයාට කලින්ම කිව්වනේ ඩොම් මේක මගේ ලෝකය. මෙතන ගොඩක් කට්ටිය ඉන්නවා. උඹ උන්ව විශ්වාස කරනවද? මං විශ්වාස කරනවා මේක. තාත්තා නැති වෙච්ච එකෙන් සිද්ධ වෙච්ච හොඳම දේ උඹ දන්නවද? එයා හිටියනම් මම්මගේ මුළු ජීවිතේම උඹේ හැවෙනේ තමයි ගත කරන්න වෙන්නේ. කොහොමරි මෙතන කියපු අයියාමලෝ සංවාදයෙන් ඉතාමත් වැදගත් දෙයක් ඩොම්ට දැනගන්න ලැබෙනවා. උඹට ඇත්තද දැනගන්න ඕනි. තාත්තා මියගේ එයාගේ තරගේ පාවා දෙන්න හදපු නිසා අපිට ලොකු ණය ප්‍රමාණයක් ගෙවන්න තිබුණා. එයා ඔයා ගැන හොඳටම දැනන් හිටපු නිසා එයාට මගෙන් උදව් ඉල්ලන්න සිද්ධ වුණා. මම දැනන් හිටියා කොහොමද කාර් එක පුපුරවන්නේ කියලා. හොඳ පුතෙක් නම් එහෙම එපා කියනවා. ඒ වගේම නියම සහෝදරයෙක් නම් මල්ලකට එයි. එයා මට පොරොන්දු වුණා ඔයා කවදාවත් ඒක හොයාගන්න නෑ කියලා. ඒ සියල්ලම හරහා මම්මගේ පොරොන්දුව ඉටු කරා. කොහොමරි ඉතින් අන්තිමේට එළියවත් අරගෙන ජේකබ් ඇතුළු කට්ටිය මෙතනින් පිට වෙලා යනවා. නමුත් ටෝටෝ තමන්ගේ මිනිස්සු කිහිප දෙනෙක්ව මෙතන තියලා යන්නේ. ජේකබ් මෙතනින් පිට වෙලා යනවත් එක්කම අර විද්‍යුත් චුම්බකයේ මෑලා සක්‍රිය කරනවා. මෙතන හිටපු මිනිස්සුන්ගේ වෙපන් විතරක් නෙවෙයි එයාලගේ ආමයකට සම්බන්ධ කරලා තිබ්බ ස්මෝක් ග්‍රේනේඩ් වල පින් පවා මේ චුම්බකයට ඇදිලා එනවා. අනතුරුව කට්ටිය ඉක්මනින් මේ අවස්ථාවෙන් ප්‍රයෝජනයක් අරගෙන මෙතනින් පැන ගන්නවා. ඔක්කොමලා උඩට නැගලා යන්න හදද්දි ඩොම් දකිනවා ඕටෝගේ මිනිස්සු තවමත් මෙයාලගේ පැත්තට එනවා. මම නිතරම මෙතන ඉන්නවා. එයාට කියන්න මෙත් එක්කම ඩොම් මේ මිනිස්සුන්ව නවත්තන්න පල්ලයට පයින්නවා. ආයේ කෙලින්ම ඉතින් හල්ක් වගේ තමයි. හැබැයි එන්න මේ ස්ථානයට ඕටෝගේ මිනිස්සු තවත් එනවා. මේ මිනිස්සුන්ව පාලනය කරන්න අමාරු බව තේරුම් ගත්ත ඩොම් ලෙටි ඇතුළු කට්ටියට ප්‍රශ්නයකින් තොරව පිට වෙන්න අවශ්‍ය නිසා මීට ඉහළින් තිබ්බ සිමෙන්ති කණු මේ දන්වැල් ආධාරයෙන් ඇදලා කඩා ගන්නවා. මෙත් එක්කම ඩොමුත් ඔය විදියට පල්ලෑ තිබ්බ වතුරකට වැටෙනවා. මේ වෙලාවේ ඩොම්ට අතීත මතකයන් නැවත නැවත ආවර්ජනය වෙන්න ගන්නවා. ඩොම් ලාවටස් අරිනකොට එයා දකින්නේ ලෙටි වතුර ඇතුළට පීනගෙන යනවා විතරයි. ඩොම්ට හොඳටම සිහියෙද්දී එයා මේ වෙනකොටත් ඉන්නේ ලෙටි ගාව. එහෙම ඉතින් ලෙටි කවදාවත්ම ඩොම්ව අතැල්ලා දාලා යන්නේ නෑනේ. මෙයාලට දැන් දිනන්න තියෙන්නේ 100% විතර chance එකක් විතරයි. මොකද සම්පූර්ණම උපකරණය මේ වෙද්දී ජේකබ් ගාව තියෙනවා. එයා බැරි වෙලාවකත් හරි ඒක සැටලයිට් එකකට සම්බන්ධ කරොත් එහෙම එයාව කාටවත්ම නවත්තන්න බැරි වෙනවා. චන්ද්‍රිකාවක් ඉතින් භූමි මට්ටමේ ඉඳලා හැක් කරන්න පුළුවන් කියලා ඒ මදිවට ජේකබ්ට සම්පූර්ණ හමුදාවකුත් තියෙනවා. අපිට කාගේ හරි උදව් ගන්නම් වෙනවා කියද්දී අපි මේ දේ තනියම කරමු. අපි මෙච්චර දුරක් ආව එකේ රෝමන් නම් කියන්නේ කොහොමටවත්ම බෑ කියලා. මොකද මේ පාරසෙල්ලම තියෙන අභ්‍යවකාශනේ. අපි මොනවද කරන්නේ? අපි පිටර රොකට් එකක් හයි කරන් යන්නද? ඇත්ත වශයෙන්ම අපි ඒක තමයි කරන්න යන්නේ. ඕටෝ තමන්ගේ බලය පාවිච්චි කරලා එයාලගේ මේ වැඩේ වෙනුවෙන්ම නිෂ්පාදනය කරපු චන්ද්‍රිකාවක් කක්ෂගත කරනවා. දැක්කද? එළියගේ අතට ආවම තමයි ඒ උපකරණය සක්‍රිය වෙන්නේ. ඉතින් ඊගාවට චන්ද්‍රිකාව කක්ෂයට ළඟා වෙච්ච ගමන් මෙයාලා මේක අප්ලෝඩ් කරන වැඩේ පටන් ගන්නවා. අපේ යාළුවෝ දෙන්නට තමයි මිත්‍රවරුනි මේ පාර මාරුම ටොපිය සෙට් වෙලා තියෙන්නේ. මොකද මේ ගගනගාමින් දෙන්න වගේ ඇඳුම් දෙකකුත් ඇඳගෙන කරන්නේ. යාළුවෝ දෙන්න මේ පාර අභ්‍යවකාශය තරණය කරන්නයි සූදානම. මේ අතරවාරයේ වෙද්දි ජේකබ් සමස්ත හමුදාවක් එක්ක නගරය හරහා මේ ආකාරයෙන් ගමන් කරනවා. සුළු මොහොතකින් අපේ කණ්ඩායම මෙහෙයුමට එන්ටර් වෙනවා. මෙයාලා කාර් ඔක්කොම අර විද්‍යුත් චුම්බකය මගින් අප්ඩේට් කරලායි තියෙන්නේ. චන්ද්‍රිකාව කක්ෂයට ළඟා වීමෙන් පසුව අප්ලෝඩ් කිරීම ආරම්භ කරනවා. අපේ ගගනගාමී කණ්ඩායම මේ වෙද්දී අඩි 50000 සීමාවත් පහු කළා. රෝමන් මේ පාර නම් හොඳටම බය වෙලා යානාවට ගමන් කරන්න පුළුවන් උපරිම සීමාවට ආවට පස්සේ මෙයාලගේ අභ්‍යවකාශ යානය මේ විදියට මුදා හැරෙනවා. මේත් එක්කම අර බොස්සෙල් කියන ආදයා කාර් එකේ රොකට් එන්ජින් එක සක්‍රිය කරනවා. දෙන්නට අභ්‍යවකාශය තරණය කරන්න පුළුවන් වෙයිද? ටික වෙලාවක් මේ විදියට ගත වුණාට පස්සේ තමයි රෝමන්ට අභ්‍යවකාශයේ තියෙන සුන්දරත්වය දකින්න ලැබෙන්නේ. යාළුවෝ දෙන්න කොහොම හරි අන්තිමේට එහෙනම් අභ්‍යවකාශයත් තරණය කරා. ජේකබ් දකිනවා තමන්ගේ සහෝදරයා මේ විද්‍යාවේ පස්සෙන් කියන එක. ඔන්න දැන් බලාගතයි කට්ටියට අර චුම්බකයේ වැඩ කෑලි. ඩොම් තමන් ගාවට අප ට්‍රක් දෙයක් කොයි විදියට ඇදලා අරගෙන ඒක හොඳ තැනක් බලලා දෙපැත්තට විසික් කරලා දානවා. ඌරගේ මාළු ඌරගේ පිටේම තියලා කපනවා කියන්නේ මෙන්න මේවට තමයි. ජේකබ්ලගේ තාක්ෂණයෙන් එයාලටම අඩි දෙනවා. මේ දේවල් මේ විදියට සිද්ධ වෙද්දී හැන්සා මීයා එන්නේ අර කෙල්ලව ට්‍රක් එකෙන් කොහොම හරි අරගන්න. හැන් රිවර්ස් එකක් ගාලා ඔය විදියට ගන්නවත් එක්කම මීයා අර චුම්බකය සක්‍රිය කරනවා. මේත් එක්කම කාර් එක ගිහින් මේ ට්‍රක් එක ඇලවෙනවා. අනතුරුව දෙන්නත් එක්කලා මේක ඇතුළටත් ගොඩ වෙනවා. ඇතුළට ආවට විතරක් බෑ ඉතින් මේ ඉන්නුන් එක ගහ ගන්නත් එපැයි. මේ කළු ජාතික මිනිස්සයව අර කාන්දන් ශක්තිය නිසා හිර වෙලයි තියෙන්නේ. කොහොම හරි ඉතින් මේ සිද්ධිය මේ විදියට ඇතුළේ යනකොට හැන් බෝම්බයක් සක්‍රිය කළා ඒක මේ මනුස්සයාගේ පැත්තට යවනවා. ඒත් එක්කම පිටිපස්සේ දොරත් ඔය විදියට විවෘත කරනවා. අන්තිමේට මල්ලෙඩිල්ලක් වෙලා තමයි ඌ නතර වෙන්නේ. කොහොම හරි අන්තිමේදී කෙල්ලවත් බේර ගන්න පුළුවන් වෙනවා. අභ්‍යවකාශයේ ඉන්න අපේ යාළුවෝ දෙන්නට ජේකබ්ගේ සැටලයිට් එක දකින්න ලැබෙනවා. අනතුරුව දෙන්න කෙමෙන් මේ ගාවට ළඟා වෙන්න පටන් ගන්නවා. මේ අතරපාරේ ඕටෝ ජේකබ්ට කියනවා සැටලයිට් එකට ලින්ක් වෙන එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඒක අප්ලින්ක් එකට බාධාවක්. මේ රථයේ ඉඳන් තමයි චන්ද්‍රිකා තරංග සැටලයිට් එකට ගමන් කරන්නේ. ඉතින් මේ ප්‍රශ්නේ තමන් බලන්නම් කියලා ජේකබ් යනවා. ට්‍රක් රථයේ උඩට නැගලා ජේකබ් මේ ගැන බැලුවත් ඒකේ කිසිම දෝෂයක් එයාට හොයාගන්න ලැබෙන්නේ නැහැ. ටිකකින් අර දසමායෝධයා වගේ ඩයල් එක මෙතනට එනවා. මට මොනවා හරි කියන්න තියනවද ඕටෝ? මගේ වැරද්ද. සැටලයිට් අප්ලින්ක් එක හොඳට වැඩ කරනවා. ඒ විතරක් නෙවෙයි මට අලුත් ව්‍යාපාර සහකාරයෙකුත් ඉන්නවා දැන්. සමහර විට ඔයා එයාව දන්නවත් ඇති. මං කිව්වා නේද සයිෆර් ඕටෝගේ බ්‍රේන් වොෂ් කරන්න ගත්තා කියලා. ඕටෝ තමුන් දැනගන්න එක දෙයක් තියෙනවා. තමුන් මා නීච පොහසතෙක්. මං තමුන්ව හොයාගෙන මාරනවා. ඉතින් අන්තිමේදී ජේකබ්ට
එයාගේ කට්ටියම ඩ්‍රෝහි වුණේ මෙන්න මේ විදියට තමයි. ඉතින් ජේකබ් ට්‍රක් එකේ මේ දසමායෝධයත් එක්ක ලොකු සටනක් පටන් ගන්නවා. මේ විද්‍යුත් චුම්බකයේ විසින් මිත්‍රවරුනි ආකර්ෂණ බලයක් විතරක් නෙවෙයි විකර්ෂණ බලයක් වුණත් පිට කරන්න පුළුවන්. දැක්කන් ඉදිරියෙන් ආව වාහන දෙකට සිද්ධ වෙච්ච දේ මේ යෝධ මනුස්සයා ජේකබ්ව ට්‍රක් එකෙන් එළියට දාලා දානවා. ඩොම් දකින්නවා. මේ දේ දැකපු ඩොම් එයාගේ වෙතට ඔය පෙරලිච්ච වාහනේ තල්ලු කරනවා. අන්තිමේට ඉතින් ජේකබ්ට පවුලයාගේ සහායම තමයි. ලෙඩි තමන්ගේ පැත්තට ආපු කාර්යයක් කොයි විදියට අල්ලලා ඒක අර දසමායෝධය පැනපු කාර් එක දිහාවට තල්ලු කරලා දානවා. එතනින් ඒ යෝධයාගේ කතාවත් ඉවර වෙනවා. ජේකබ්ට මීයා මෙතනදි කියනවා අර කාර් එක අරගෙන මෙතනින් පිට වෙලා යන්න කියලා. ජේකබ් කාර් එකට ගිහින් නැංගාම ඩොම් එයා දිහා බලාගෙන ඔහොම යනවා. අනතුරුව ජේකබ් මේ ස්ථානයෙන් ඉවත් වෙනවා. මේ ඇතිලා තියෙන තත්ත්වය ගැන සයිෆට කිව්වම එයා කියනවා මේ වැඩේ මටම ඉවරයක් කරන්න වෙයි කියලා. දැන් ඉතින් ඉතුරු වෙලා තියෙන ඔය විශාල මුර්ගයව මෙල්ල කරන එක තමයි. මේකට වෙඩි තිබ්බට සත පහකටවත් දැනෙන්නේ. ඒ මදිවට කොච්චර වාහන ඉදිරියෙන් බාධක ලෙස දැම්මත් මේ කිසි දෙයකින් එක නවත්තන්න හම්බෙන්නේ නැති පාටයි. ගායිස් එකේ වේගය අඩු වෙන්නෙත් නැහැ. අප්ලෝඩ් එකත් ඉවර වෙන්නයි හදන්නේ. ඩොම් අපි දැම්ම මෙතනින් ගියේ නැත්තම් අපි මැරෙනවා වගේ තමයි. නමුත් මේ වෙලාවේ ඩොම් ලෙටියට කියනවා පස්සට ගිහින් ඉස්සරහා රෝදේ හප්පන්න. අපිට ඒකේ වේගය අඩු කරගන්න බැරි නම් අපිට ඒක නවත්ත ගන්නත් බැරි වෙනවා. අපි මේක අනිත් පැත්ත ගාලා යට පැත්තෙන් ඇතුල් වෙමු. දැන් කොහොම හරි දෙන්න හදන්නේ මේ මුර්ගයාගේ ඉස්සරහා රෝද දෙක කොහොම හරි කරලා හිර කරගන්න. ඩොම් මේ විදියට මේ දෙයට උත්සාහ කරද්දී ලෙටියට ඩොම් ගාවට ළඟා වෙන්න විදියක් නැතුවයි ඉන්නේ. මේ වෙලාවේ මට පුළුවන් කියන ජේකබ් මේ වැඩේට එන්ට වෙනවා. අයියයි මල්ලි එකතු වෙලා මේ මුර්ගයාව නවත්තයිද? ලෙටි පිටිපස්සෙන් ආව පොලිස් වාහන ටිකට කරපු වැඩේ නම් ටිකක් කැතයි. දෙපැත්තම මේ විදියට ට්‍රක් එක ඉර කරගෙන ටික වෙලාවක් යද්දී ට්‍රක් රථය පිටිපස්සෙන් එසවෙන්න ගන්නවා. කොහොම හරි ඉතින් අන්තිමේට මේ මුර්ගයා ওই විදියට කන පිට ගාලා තමයි නතර වෙන්නේ. යාළුවෝ දෙන සැටලයිට් එක ගාවටත් ළඟා වෙලා අනතුරු අර කාන්දම් පාවිච්චි කරලා ඒක විනාශ කරලා දාන්න උත්සාහ කරත් මෙයාලගේ කරුම කියන්නේ ඒ කාන්දම් මේ වෙලාවේ පණ ගැන්වෙ වෙන්නේ නැහැ. දැන් ඉතින් ඊගාවට මේ දෙන්නට කරන්න තියෙන එකම දේ තමයි සැටලයිට් එක කඩාගෙන යන එක. ඒ දේ කරමු කියලා රෝමන් කියද්දි පාක කියනවා අපි සැටලයිට් එකට කඩම් වැටුනොත් අපි අනිවාර්යෙන්ම මැරෙනවා. එතකොට අපි එහෙම නොකළොත් ඒක ඉවරයක් කරන්න තියෙන තෙල් ටික ඉවර වුණාම අපි හැමදාටම මේ ඉර වෙලා ඉදීවි. උඹට විශ්වාසය තියාගන්න වෙනවා මචං. උඹ දෙයක් දන්නවද ටෙග්? උඹ කියන දේ හරි. අපි අදුෂ්‍යමාන නැහැ. සමහර විට අපිට හැම වෙලාවෙම වාසනාව තියෙන්නේ නැති. මේකත් එහෙම දෙයක් වෙන්න පුළුවන්. ඒත් අපි මෙතනින් යනවා නම් අපි මේ ලෝකෙ මුතුනටම යමු. ඉතින් සුළු මොහොතකින් අප්ලෝඩ් එක සම්පූර්ණයෙන්ම අවසන් වෙනවා. එහෙනම් මේ දේ අපි කරමු. ඉන්ධන සියල්ල මේ විදියට දාහනය කළා වේගයෙන් ආපු යාළුවෝ දෙන්න මේ සැටලයිට් එක අන්තිමේදී විනාශ කරලා දානවා. ඉතින් මේ විදියට තමයි යුද්ධයට අධිපති දෙවියන් අවදි වෙන එක කණ්ඩායම විසින් වළක්ව ගත්තේ. මොන දේ නතර වුණත් මේක නම් තාම නතර වෙන පාටක් නැහැ. රැම්සි නම් මේ වෙලාවේ කොහොම හරි හැංගේ ට්‍රක් එකකට පැන ගන්නවා. ඩොම්ට තමයි දැන් විශාල ප්‍රශ්නයක් සිද්ධ වෙන්න යන්නේ. ඒ මදිවට සයිෆත් ප්‍රහාරක යානයකින් මෙතනට එනවා. සයිෆ හදන්නේ අර මැග්නට් එක ආයෙත් පාවිච්චි කරලා උපකරණය ලබා ගන්න. මේ වෙලාවේ ඩොම් බෝම්බයක් සක්‍රිය කරලා ඒක ට්‍රක් එකේ පැත්තකට විසික් කරනවා. ඉතින් මේ වෙලාවේ මේක පුපුරනවත් එක්කම ට්‍රක් එක පැත්තට ගිහින් පල්ලම දිගේ පෙරලෙන්න ගන්නවා. මේ වෙලාවේ කොහොම හරි සුක්කානම ගාවට ගිහපු ඩොම්ට පුළුවන් වෙනවා මේ ට්‍රක් රථයේ මාර්ගයට ওই විදියට අරගන්න. ඔයාලා මාව විහිළුවකට ගත්තද? සයිව මේ වෙලාවේ මිසයිල් ප්‍රහාරයන් එල්ල කරනවා. මිසයිල් ප්‍රහාරයන් නම් මේ ට්‍රක් එක දෙපැත්තට වනන්න ගත්ත ඩොම් මේ ට්‍රක් එකෙන් එළියට පයින්නේ ඒක සයිෆගේ ඩ්‍රෝන් එක පැත්තට හරවලා තියලා. මේත් එක්කම සයිෆගේ ඩ්‍රෝන් යානාවත් කෑලි කෑලි වලට කුඩු වෙලා යනවා. ඔයාලා සතුටු වුණාද සයිව මැරුණා කියලා? මේ ගෑණියේ ඩ්‍රෝන් එක පාලනය කරේ දුරස්තව ඉඳන්. කොහොම හරි ඉතින් අන්තිමේට අයියයි මල්ලිත් ආයෙ එකතු වුණා. ඒ කියන්නේ ඉතින් පවුලේ සමාජිකත්වය තවත් කෙනෙක්ගෙන් වැඩි වුණා කියන එක තමයි. මේ වෙනකොට වෙනත් අභ්‍යවකාශ යානයකට පිටසක්වල ජීවියෝ ටිකක් මුණ ගැහිලා. අපි ආවේ සාමයට. ඉතින් මේ විදිහට තමයි මිත්‍රවරුනි ෆාස්ට් ඇන්ඩ් ෆියරියස් තවත් කතාවක අවසානයට එළබෙන්නේ. මේ කතාව අවසානයේදී කට්ටියම නැවතත් එයාලගේ නිවසට එකතු වෙලා ඉද්දී ඩොම් මෙතනදී කියනවා ඔහොම පොඩ්ඩක් ඉන්න. තවමත් කෙනෙක් අඩුයි කියලා. එයා එනකමන් කිව්වා ඉන්නේ. ඉතින් කතාවේ අන්තිමේට අපේ බ්‍රයන් මෙතනට එනවා පෙන්නනවා. ඉවර නෑ. තව චූටි කෑල්ලක් තියෙනවා. ෂෝ නැතුව කට්ටිය 15 වෙනිදා හිටියේ. පංචින් බෑග් එකකටත් දාලා ෂෝ කාටද මේ හොඳට මඩි දෙන්නේ? මම කියන්නම් අපි හොරකම් කරව සැලස්මවල් කොහෙද තියෙන්නේ කියලා. උඹ කියන්නේ මෙන්න මේ ඩ්‍රයිව් එක ගැනද? ඔයා ගාව දැනටමත් එක තියෙනවනේ. මම මෙහෙම හොඳට ඉන්නකොට උඹ හිතුවද මං ඔටුවෙක් කියලා? මේ වෙලාවේ කවුදෝ කෙනෙක් දොරට තට්ටු කරනවා. ඇවිල්ලා බලනකොට මේ ඇවිල්ලා තියෙන්නේ හැන්. එහෙනම් මිත්‍රවරුනි තව ෆාස්ට් ඇන්ඩ් ෆියරියස් එක කතාවයි ගේන්න තියෙන්නේ. දැනට නිකුත් වෙලා තියෙන අන්තිම කතාවත් ඕයි නම් channel එක අනිවාර්යෙන්ම subscribe කරගෙන යන්න. ෆාස්ට් ඇන්ඩ් ෆියරියස් franchise එකේදී පෝල් ලෝක මේ වෙනකොට මැරිලා හිටියත් එයාගේ චරිතය වෙන බ්‍රයන්ව කතාවෙන් ඉවත් නොකරපු එක ගැන ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යෙන් මේ ගැන පල්ලයින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මේක ෆාස්ට් ඇන්ඩ් ෆියරියස් කතාවෙන් හම්බෙනකන් මගේ මිත්‍රයන් සියලුම දෙනාට ජය වේවා.